ටිකට් ගත්තා. ඇතුළට ගිහින් බලමු. මේ තමයි පළවෙනි ඩිජිටල් ආර්ට් එක. අපි මුහුදක් ළඟ ඉන්නවා වගේම එක්ස්පීරියන්ස් එකක් ලැබෙන විදිහට ලස්සනට හදපු එකක්. ආර්ට් මියුසියම් එකේ ලස්සන බලන ගමන් මම මේ ගැන ඔයාලට විස්තර ටිකක් කියන්නම්. සවුත් කොරියාව වල තියෙන ලොකුම ඩිජිටල් ඉමර්සිව් මීඩියා මියුසියම් එක තමයි මේ. මේ බිල්ඩින් එක කලින් ස්පීකර්ස් හදපු ෆැක්ටරි එකක්. ඒත් දැන් ලස්සනම ලස්සන ඩිජිටල් ආර්ට් මියුසියම් එකක්. ආර්ට් මියුසියම් එකේ එක එක තීම් වලින් වර්චුවල් ප්‍රොජෙක්ෂන්ස් තියෙනවා. ඒවට කියන්නේ එක්සිබිෂන්ස් කියලා. ඉතින් දැන් මම මේ ඉන්න එක්සිබිෂන් එකේ තීම් එක තමයි බීච්. හරියටම ඇත්ත බීච් එකක ඉන්නවා වගේ තමයි මේ එක්සිබිෂන් එකේදී අපිට දැනෙන්නේ. ඊළඟ එක්සිබිෂන් එකේ තීම් එක වෝටර්ෆෝල්. හැබැයි මේකට සෑන්ඩ්ස් කියලා සබ් තීම් එකක් තියෙනවා. ඒක නිසා වැලි ඇද හැලෙන විදිහට ඇල්ලක් වගේ යෙලෝ කලර් එක යොදාගෙන තමයි ඩිසයින් කරලා තියෙන්නේ. තිය ඇල්ලක් වැටෙන සද්ද එක්ක වතුර ගලා යන සද්ද එක්ක තියෙන මේ එක්සිබිෂන් එකත් අපූර්ව අත්දැකීමක්. ඔන්න බලන්නකෝ. ආර්ට් මියුසියම් එකේ තියෙන තවත් විශේෂ අත්දැකීමක් තමයි ලයිව් ස්කෙච් බුක් කියන්නේ. මේකේ සබ් තීම් එක හඳුන්වන්නේ නයිට් සෆාරි කියලා. මෙතනදී අපිටම පුළුවන් අපි පාට කරන චිත්‍රයක් ප්‍රොජෙක්ෂන්ස් වලට ඇඩ් කරන්න. ඉතින් අපිත් නයිට් සෆාරි එකට සිංහයෙක්ව පාට කරා. මෙතනින් ස්කෑන් කරලා අපි පාට කරපු චිත්‍රය එක්සිබිෂන් එකට ඇඩ් කරන්න පුළුවන්. ඒ විදිහට අනෙක් අයත් ඇඳපු චිත්‍ර එක්ක අපේ චිත්‍රයත් ලයිව් ඇක්ෂන් එකක් විදිහට වෝල් එකේ මේ විදිහට බලාගන්න පුළුවන්. දැන් අපි යන්නේ ෆ්ලවර් ගාඩන් එකට. මේ එක්සිබිෂන් එකේ තීම් එක ෆ්ලවර්ස්. සබ් තීම් එක කැමීලියා. කැමීලියා මල් පිපුන වැස්සක් වගේ මල් පෙති හැලෙන සමනල්ලු ඒමේ අත පියාඹන කුරුල්ලන්ගේ කිචිපි සද්ද ඇහෙන ලස්සන මල් වත්තක අත්දැකීම මෙතනදී අපිට ගන්න පුළුවන්. ඒ අත්දැකීම තවත් තාත්වික විදිහට ලබා දෙන්න මල් සුවඳ එන විදිහට මෙතන පරිසරය ලස්සනට හදලා තියෙනවා.
කියන තීම් එක යටතේ තියෙන එක්සිබිෂන් එකට මියුසියම් එකේ ලොකු ඉඩක් වෙන් කරලා තියෙනවා. මෙතන ඇත්තටම එක්සිබිෂන්ස් 3ක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක Light of Masterpieces. මේකෙදී ලෝක ප්‍රසිද්ධ සිතුවම් ඩිජිටල් ආර්ට් විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟ එක Jeju Island in the Garden of Light. Jeju Island එකේ ඉතිහාසය, වර්තමානය, වැදගත් තැන්, සිද්ධි එකතු කරලා හදපු එක්සිබිෂන් එකක්. තුන්වෙනි එක Light in Time. කාලය හා අවකාශය සම්බන්ධ කරලා හදපු visual projections මේ එක්සිබිෂන් එකේදී දැක් ගන්න පුළුවන්. මේ හැම එකක්ම ගොඩක් ලස්සනට පුදුම හිතෙන විදිහට sound effects එක හදලා තියෙන්නේ. ආටි මියුසියම් එකට එන ගොඩක් අය සෑහෙන වෙලාවක් මේ හෝල් එකේ වාඩි වෙලා මේ ඔක්කොම එක්සිබිෂන් ටික විඳලා යන්න අමතක කරන්නේ නැහැ. ආටේ මියුසියම් එකේ තවත් බලන්න ලස්සන දේවල් ගොඩාක් තියෙනවා. ඒවත් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. අපේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා.